ඉතින් දැන් ප්‍රශ්නෙට විසඳුම් හොයන එක තමයි මගේ කාර්යභාරය වෙන්නේ. මම හිතනවා මට ඒක කරලා ජය ගන්න පුළුවන් කියලා මේ ප්‍රශ්නේ. මේ වෙනකොට ඔබතුමාට කියන්නේ මේ කියලා තියෙනවද මෙන්න මේ අමාත්‍යංශය තමයි ඔබතුමාට බාර දෙන්නේ කියලා? මම හිතන හොඳ අමාත්‍යංශයක් බාර දෙයි. ඉතින් කොහොම වුණත් මගේ දායකත්වය මම ඇත්තටම මේ සම්පූර්ණම රටගෙන බලලා තියෙන හින්දා මට කොයි අමාත්‍යංශය ලැබුණත් මට ඒ දායකත්වය දෙන එකේ මම වගකීම බාර ගන්න තමයි මම ඇත්තටම ආවේ. ඔබතුමාට මේ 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 මන්ත්‍රි ධූරය ලබා දෙන්න එපයි කියලා අධිකරණයටත් කිරිසක් ගියා. අභියෝග මැද්ද තමයි ඔබතුමාට මේ මේකට එන්න හම්බුනේ නැත. කොහොමද සම්බන්ධය අදහස්? ඒත් මෙහෙම ඉතින් අභියෝගේ තියෙනකොට ඒකේ එන එකේ ලස්සන තියෙන්නේ. يعني ගඟක් වුණත් ගලනකොට දියැලිලි ලස්සනනේ. ඉතින් අභියෝගයත් එක්ක තමයි මං හිතන්නේ හැම දෙයක්ම ජය ගන්න පුළුවන්. ශ්‍රී ලංකාවට ආයෝජන ගේන්න පුළුවන් වේද ඔබතුමාට? ඔව් මේ වගේ වාතාවරණයක් උඩත් මට මං හිතනවා මට ගේන්න පුළුවන් කියලා මම තමයි ඇත්තටම යුද්ධයේ තියෙන වෙලාවේ ආයෝජන මණ්ඩලයේ සභාපති හිටියේ. ඉතින් මට ඒ ගැන හොඳ කන්ෆිඩන්ස් එකක් තියෙනවා. ඒ ටික ගේන්න පුළුවන්. මොකද රස්සාවල් නැති වෙනවා කියන අවස්ථාවක මම ඇත්තටම රස්සාවල් හදන්න තමයි ආවේ. ඔබතුමාට කොහොමද අද දැනුනේ මේ හැඟීම? කොහොමද පාර්ලිමේන්තු මන්ත්‍රීක් වෙලද දිවුරුම් දෙනකොට දැනුනේ හැඟීම කොහොමද? මම හිතනවා ඇත්තටම මේ වගේ තැනකට ඇවිල්ලා අපිට දායකත්වය දෙන්න පුළුවන් නම් ඒක හොඳයි. මොකද නැත්තම් අපි සාමාන්‍යයෙන් කරන්නේ දේශපාලඥයන්ට එළියේ ඉඳලා කෑ ගහන එක. ඉතින් මම හිතන්නේ එහෙම කරනට වැඩිය මේ වගේ තැනකට ඇවිල්ලා ඒ කරන්න ඕන වැඩ ටික කරාම මේ ප්‍රශ්න ටික ඉවර කරන්න පුළුවන් කියලා මම හිතනවා. පෞද්ගලික අංශයේ දැවැන්ත ව්‍යාපාරිකයෙක් ඔබතුමා. ඔබතුමාට පුළුවන් නේද මේ තරුණ අසහනයෙන් පෙළෙන ජනතාවට සහ මේ තරුණයින්ට මොකක්ද ඔබතුමාට කියන්න පුළුවන්? එහෙමයි. මගේ ගෙදරත් මේ වගේම තරුණ අය ඉන්නේ. ඉතින් ඒකින්ද මම ඒගොල්ලන්ගේ සිතින් පැතුම් හොඳට අඳුරනවා. ඉතින් ඒකින්ද මම හිතනවා මට ඒ අභියෝගය තමයි වැඩිම ජය ගන්න පුළුවන් කියලා. ඒ කියන්නේ තරුණයින්ට වැඩි රැකියා අවස්ථා ලබා දෙන වැඩපිළිවෙලක් ඔබතුමාට ගේන්න පුළුවන්ද? මම ඇත්තටම දැනටත් මොරටුව යුනිවර්සිටි එකත් එක්ක IT ඉගෙන ගන්න ළමයින්ට open.uom.lk කියලා පාඨමාලාවක් කරනවා. ඕනම ළමයෙකුට කියන්නේ O level fail වුණත් ඒ ළමයට එතනට ඇතුල් වෙන්න පුළුවන් මොරටුව යුනිවර්සිටි එකට. එතන දැන් මාස 4යි ඒ කෝසස් 6 පටන් අරගෙන ළමයි 90,000 ඉගෙන ගන්නවා. ඉතින් මම වගේ කෙනෙකුට එහෙම කරනවා කියන එක එච්චර ලොකු දෙයක් නෙමෙයි. දැන් අද DP Education ගත්තත් ළමයි ලක්ෂ 11,000 අධ්‍යාපනය ලබන්නේ මගේ DP Education එකෙන්. ඉතින් මම හිතනවා මට ඒ පෙරලිය කරන්න පුළුවන් කියලා. ජනතාවට සහතිකයක් දෙන්න පුළුවන් මේ ආර්ථික අපහසුතාව වලින් ඉදිරියේදී මිදෙන්න හැකියාවක් වෙයි කියලා. ඔව් දැන් මෙහෙමනේ. දැන් සාමාන්‍යයෙන් සයුරක නමක් යනවා නම් يعني හොඳට තියෙන තැනක ඕන එක්කෙනෙකුට අරන් යන්න පුළුවන්. හැබැයි ඒ يعني ස්ටෝම් එකක් එන වෙලාවක ඒක අරන් යන්න අමාරුයි. ඒක තමයි මම ඇත්තටම ඇවිල්ලා මේ බය නැතුව ඇවිල්ලා මේ වැඩේට සහභාගී වුණේ. බසින් මහත්තයා කතා කරගෙන නැද්ද ඔබතුමාට? මට කතා කරා. මොකද ඇත්තටම එතුමාට මම බොහොම ස්තුතිවන්ත වෙනවා. මොකද වෙන එක්කෙනෙකුට තමයි මගේ අපිට දෙන්න කියලා කිව්වේ. හැබැයි එතුමා තමන්ගේ පුද්ගලික කැමැත්තෙන්ම මේ අවස්ථාව ලබා දීම පිළිබඳව මම එතුමාට බොහොම ගෞරවයෙන් ගෞරව කරනවා. අද මහින්ද මහත්තයා ඇවිල්ලා සුබ පැතුව කියලා ආරංචි කොහොමද මහින්ද මහත්තයා? මට තාම ඒ කියන්නේ පාර්ලිමේන්තුවේ ඇතුලේ එහෙම හම්බුනේ නැහැ. මම මගේ ඒ තියෙන වැඩ ටිකත් එක්ක මම කරලා දැන් මේ එළියට බැස්සේ. ඉතින් මම හිතනවා මට අද හවස වෙනකොට මම හම්බෙලා මම ආර්ථික සම්බන්ධයෙන් අමාත්‍යංශයක්ද ඔබතුමාට දැන් ආර්ථික සංවර්ධන අමාත්‍යංශය දෙනවා කියලා තිබුණේ පෞගේ දවස්වල ඒක ලැබෙනවා කියලා විශ්වාසයක් තියෙනවද? කොහොමද ජනාධිපතිතුමා මොන වගේ උපදෙස් දෙන්න ඔබතුමාට දීලා තියෙන්නේ? මට මෙහෙමයි. මට ඇත්තටම ඉතින් මගේ දැනුමත් එක්ක මම මගේ දැනුම බලන්න ඕන නම් dammikaperera.lk කියලා මම සම්පූර්ණම වෙබ්සයිට් එකක් හදලා තියෙනවා. ඒක බුක් එකක්. ඇත්තටම ඒකේ භාෂා තුනෙන්ම තියෙනවා. මම හිතන්නේ ඒක බැලුවොත් හැමෝටම බලන්න පුළුවන් මම හිතන විදිය කොහොමද කියලා. ඔබතුමා හිතන්නේ නැද්ද මේ ගිලෙන නැවකට නැග්ග කියලා? මේක හැමෝටම ගිලිනවා කියලා පෙවුනට මට පේන්නේ ගිලිනවා කියලා. මොකද සාමාන්‍ය මිනිස්සු ගිලෙන නැව් වලට නගින්නේ නැහනේ. හැබැයි මම දකින්නේ මේක ගිලෙන නැවක් කියලා. මම දකින්නේ මේක
වේගයෙන් පැද්දෙන නමක් කියලා. ඉතින් ඒකෙන් තමයි මම මේක නැග්ගේ. ඒ පැද්දිල නමක්. දැන් ජනාධිපතිතුමා එක පාන් පැත්තක අගමැතිතුමා තවත් පැත්තක. දැන් කොහොමද මේක බැලන්ස් කරගෙන යද්දී යන්න පුළුවන්ද ඔබතුමාලට ගමනක් කොහොමද යන්නේ? මේ මොනේ මේ හැමෝම එකතු වෙලා ඒ පැති විතරක් නෙමෙයි විපක්ෂයත් හැමෝම එකතු වෙලා මේ කාර්යය කරොත් විතරයි රට ගොඩ ගන්න පුළුවන්. අපි එතනට ගේන්න ඕන රට. දැන් මේ වෙලාව විපක්ෂය පාර්ලිමේන්තුව වර්ජනය කරලා තියෙනවා මේ මොහොතේ. මෙහෙමයි. මම ඇත්තටම අනිත් අය ගැන කතා කරනවට වඩා රටේ තියෙන ප්‍රශ්න ගැන කතා කරන්න මම ඕන එකට උත්තර දෙන්න. මේ වෙනකොට ඔබතුමාට දැනුම් දීලා තියෙන මෙන්න මේ අමාත්‍ය තමයි ඔබතුමාට බාර දෙන්නේ කියලා. මම හිතනවා මගේ දක්ෂතාවය අනුව දැන් දෙකක් ගැසට් කරලා තියෙනවා. ඒතර බලමු කොහොමද හම්බ වෙන්නේ කියලා. අපි හම්බුනන් පස්සේ ඒකේ තියාගන්න එපා මොකක්වත්. මට අමාත්‍යංශ දෙකක් කියලා මම අමාත්‍යංශ 23ක් මගේ පොතේ ලියලා තියෙනවා. ඒ 23න් ඕන එකක් මට හම්බුනොත් මම කරන්න ලෑස්තියි. දැන් මේ රටේ තියෙන ප්‍රධාන ප්‍රශ්නය තමයි පෝලිං. හැම දෙයකම පෝලින්නේ. ඒක අයින් කරගන්න පුළුවන් වෙන පැටපිලක් තියෙනවද? මෙහෙමයි රටේ තියෙන්නේ පෝලිං මේ රටට ඩොලර් නැති හින්දා. මේ ඩොලර් නැති හින්දා තමයි මේ ඔක්කොම දේවල් සිද්ධ වෙලා තියෙන්නේ. ඇත්තටම මේ ඩොලර් හදන වැඩපිළිවෙලේ තමයි මම මූලිකත්වය ගන්නෙ කොහොම කරාද? පුළුවන් වේද ඩොලර් ටිකක් හදාගන්න? නෑ මම ඉතින් පුළුවන් හින්දානේ එන්නේ. ඔව්. මොකද මට එකපාරට කියන්න බෑ මාව ශනික විසඳුමක් කියන්න මාව ගන්න එපා. මොකද මට ණය ගන්නවට වැඩිය මම ඩොලර් හදන විදිහ තමයි දන්නේ. ඉතින් ඒක හින්දා මම ඒකට තමයි දායකත්වය දෙන්නේ. මාව ඒකින්ද අර ශනිකව මට හෙට උදේට විසඳන්න පුළුවන් කෙනෙක් නෙමෙයි මම. මම මගේ ප්ලෑන් එකත් එක්ක මට සුමාන දෙකක් ඇතුළත මම ඒ ටික එළියට දෙනවා. ඔබතුමා එද්දිල විශාල 20ක් මේ විරෝධත්වයක් දැක්වනේ. එතුමාලට දෙන්න තියෙන පණිවිඩය මොකක්ද? නෑ මම විරෝධය කියන එක මම හිතන්නේ ඒක මම එහෙම සලකන්නේ නෑ. ඒක කියලා මම වගේ කියන්නේ මොකද මම හිතනවා එහෙම විරෝධය කියන්නේ 100%ක් අපේ අදහස් වලට හැමෝම එහෙම එන්නේ නෑ. ඉතින් එහෙම ප්‍රසන්ටේජ් එකක් කොහොමත් ඉන්නවා. ඉතින් අපි ඒවට ෆේස් කරන තමයි වැඩක් කරනකොට එහෙම දේවල් සිද්ධ වෙන්නේ. උණුසුම් පුවත් දෙසනින් දැනගන්න ලක්දෙරණ අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝවට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා.